චමරි, මේ මේ වර්ල්ඩ් කප් එක වගේ 10 වෙනි වර්ල්ඩ් කප් එක හැම ඒ කියන්නේ T20 පටන් ගත්ත වර්ල්ඩ් කප් එක විදිහට සෙල්ලම් කරලා තියෙනවා. ඔය පර්ෆෝමන්ස් එකෙන් ගත්තා නම් ඔයා හිතන්නේ නැද්ද ඒක කියන්නේ ඔයාගේ දක්ෂකම දිහා බැලුවම ඔයාගේ පර්ෆෝමන්ස් අඩුයි කියලා මේ මේ වර්ල්ඩ් කප් දිගටම සෙල්ලම් කරන ඉතිහාසෙ? මම දන්නවා මම වර්ල්ඩ් කප්ස් 10ක් සෙල්ලම් කරා කියලා. ඔබ කියන විදිහට සමහර වර්ල්ඩ් කප්ස් වල මම පර්ෆෝම් කරලා නෑ. සමහර වර්ල්ඩ් කප් වල පර්ෆෝම් කරලා තියෙනවා. ඉතින් හැම වෙලාවෙම උත්සාහ කරන්නේ හොඳම ගේම් එක සෙල්ලම් කරන්න හැම තරඟයකම. ඉතින් හොඳට කරලා නැති අවස්ථාවක් තියෙනවා, හොඳට කරලා තියෙන අවස්ථාවක් තියෙනවා. ඉතින් මගේ මේ අවුරුද්දේ බලාපොරොත්තුව මේ තරඟාවලිය හොඳින් ක්‍රීඩා කරලා කණ්ඩායම ඉහළම තත්ත්වයකට ගේන එක. චමරි, එක්ස්පීරියන්ස් තියෙන කට්ටිය සහ ජූනියර්ස් වගේ කම්බිනේෂන් එකක් තමයි ටීම් එක එකතු වෙලා තියෙන වර්ල්ඩ් කප් එකට. තව ටික දවසයි තියෙන්නේ. කොහොමද ප්‍රෙපරේෂන් පසුගිය දවස්වල කොයි විදිහට සැලසුම් කරේ තරඟාවලියට? අපි ලෝක කුසලානයට කලින් බටහිර කොදෙව්වත් සමග තරඟාවලි දෙකක් ක්‍රීඩා කරා. එක් දින තරඟාවලිය සහ 20 20 තරඟාවලියක්. ඒ තරඟාවලි දෙකම අපි ජයග්‍රහණය කරා. ඊට පස්සේ අපි බංග්ලාදේශයත් එක්ක තරඟාවලි දෙකක් ක්‍රීඩා කරා. ඒ තරඟාවලි දෙකම අපි ජයග්‍රහණය කරා. නමුත් මං හිතන්නේ අපි එංගලන්තේ ඒ කන්ඩිෂන්ස් වල අපි සෙල්ලම් කරලා නැහැ. අන්තිම මාස 8 9 අපි සෙල්ලම් කරලා නැහැ. ඉතින් අපි ඒ නිසා අපි උත්සාහ කරා තරඟාවලි කීපයක් පවත්වන්න සහ ඔගනයිස් කරගන්න. අයර්ලන්ඩ්, ස්කොට්ලන්ඩ්, එංගලන්ත වල අපිට ඒක කරගන්න බැරි වුණා. ඉතින් ඒ නිසා අපි ට්‍රේනින් කැම්ප් එකක් කරා පල්ලෙකැලේ වල. මම කියන්නේ නෑ ඒ ට්‍රේනින් කැම්ප් එක 100% එංගලන්ඩ් කන්ඩිෂන් වලට සූට් වෙනවා කියලා. නමුත් අපේ පුහුණුවීම් කටයුතු අපි හොඳින් කරා. ඉතින් කොච්චර පුහුණුවීම් කරත් ඒ තරඟය හොඳින් ක්‍රීඩා කරන එක තමයි ගොඩක්ම වැදගත්. ඉතින් බලාපොරොත්තු වෙන හොඳ තරඟාවලියක් ක්‍රීඩා කරන්න. අපි ඉන්න ග්‍රුප් එකේ පළවෙනි තරඟ දෙක ගොඩක් අපිට වැදගත්. විශේෂයෙන්ම එංගලන්තය සහ නව ශ්‍රී කණ්ඩායමත් එක්ක අපිට පළවෙනි තරඟ දෙක තියෙන්නේ. ඉතින් ඒ තරඟ දෙක ගොඩක්ම වැදගත්. ඉතින් මේ වගේ තරඟාවලියක වැදගත්ම දේ තමයි පළවෙනි තරඟය. පළවෙනි තරඟය අපි ගන්න ආරම්භය මං හිතන්නේ තරඟාවලියේ පුරාවට අපිට ගොඩක් වැදගත් වේවි. ඉතින් අපි මුල් ෆෝකස් එක තියන් ඉන්නේ පළවෙනි තරඟය හොඳින් ක්‍රීඩා කරන එකට. චමරි, දැන් අපි දැකලා තියෙනවා ඉතින් ඉතිහාසයෙන්ම ඔබ ලකුණු අතරට පැමිණියොත් ඒ තරඟ ජයග්‍රහණය කරන බොහෝ විට. ඔබට ලකුණු ලබා ගැනීමට නොහැකි වුණොත් කණ්ඩායමේ අනිත් කවුද ඉන්නේ ක්‍රීඩකයෝ, ඒ වගේම කවුරු පිළිබඳව විශ්වාසය තබා තියෙන්නේ? මෑත කාලේ මං හිතන්නේ මම ලකුණු අතර හිටපු තරඟ අපි ජයග්‍රහණය කරා. මම ලකුණු අතර නැති වෙච්ච තරඟත් ගොඩක් අපි මේ වෙනකොට ජයග්‍රහණය කරලා තියෙන විශේෂයෙන් මෑත කාලේ ගොඩක් කාලයකට කලින් ඔව් මම ඔබ කිව්ව දේ හරි, ගොඩක් වෙලාවට අපි පිතිකරණය ගොඩක් මගෙත් එක්ක තමා රඳා පැවතුනේ. නමුත් දැන් අපිට ගොඩක් දක්ෂ නව යොවුන් ක්‍රීඩිකාවන් ගොඩක් ඉන්නවා. විශේෂයෙන් හර්ෂිතා ලකුණු අතර ඉන්නවා. ඒ වගේම හසිනි පෙරේරා ලකුණු අතර හිටියා එක් දින තරඟාවලියේ. ඉතින් ඒ වගේම විශ්මි ගුණරත්න නැවත කණ්ඩායමට ඇවිල්ලා ඉන්නවා. ආබාධයකට පස්සේ එයාත් ලකුණු අතර ඉන්න අය ඒ ටීම් ටුවර් එකේ ගොඩක් හොඳට සෙල්ලම් කරා. ඒ වගේම මං හිතන්නේ අපි මෑතකදී අපි හොයාගත්ත ඉමේෂා දුලානි. ඉමේෂා දුලානි දිගින් දිගටම හොඳින් ලකුණු අතර ඉන්න. ඒ වගේම කවිෂා දිල්හාරි හොඳින් ක්‍රීඩා කරනවා තුන් ඉරියව් ක්‍රීඩිකාවක් හැටියට. ඒ වගේම නිලක්ෂි සිල්වා එයත් ඉතා හොඳින් ක්‍රීඩා කරනවා. ඉතින් ඒ නිසා මං හිතන්නේ කණ්ඩායම ගොඩක් හොඳ මානසිකත්වයෙන් ඉන්නවා. ඒ කියන්නේ එක ක්‍රීඩිකාවක් මත යැපෙන්නේ නෑ කියන තැනට දැන් අපි ඇවිල්ලා ඉන්නවා. ඒක මං හිතන්නේ අපිට ගොඩක් වැදගත්. ඉතින් මං බලාපොරොත්තු වෙනවා මේ තරඟාවලියේ හැම ක්‍රීඩිකාවක්ම ක්‍රීඩා කරයි කියලා. අපේ තියෙන තරඟයේ ක්‍රීඩිකාවන් පිතිකරණයෙන් ක්‍රීඩිකාවන් තුන් දෙනෙක් හතර දෙනෙක් සාර්ථක වුණොත් අපි ඔය බලාපොරොත්තු වෙන අපේ ජයග්‍රහණයට අපිට යන්න පුළුවන්. විශේෂයෙන් එංගලන්තෙත් අනතීරු ගොඩක් වේගවත් අනතීරු සහ බවුන්ස් එක ගොඩක් වැඩි තනතිරු. ඉතින් වේග පන්දු යවන්න යන ගොඩක් සහාය තියෙන තනතිරු. ඉතින් ඒ නිසා අපි ඒ සඳහා ගොඩක් පුහුණු වීම් කරා. මං හිතනවා ඒ කර පුහුණු වීමුත් එක්ක අපි පිතිකරණය වෙනදාට වඩා ඉහළ මට්ටමකට එයි කියලා. මොකද අනිවාර්යයෙන්ම මේ තරඟාවලියේ හයි ස්කෝරින් ගේම්ස් ගොඩක් යයි. ලකුණු 150 160 තරඟ 160ට යයින් ගොඩක් ස්කෝර්ස් යයි කියලා මං බලාපොරොත්තු වෙනවා. චමරි, මේ මිතාලි අයෝධ්‍යා සහ ශශිනි ගිම්හානි මේ දෙන්නගේම ඇක්ෂන් එක ටිකක් සමත විදියට වඩා වෙනස්. ඔයා මොනවාද මේ දෙන්නගෙන් බලාපොරොත්තු වෙන්නේ? මොකද්ද මේ දෙන්නා ගැන ඔයාට තියෙන බලාපොරොත්තුව? ඇත්තටම මිතාලි කියන්නේ අපි නවක ක්‍රීඩිකාවක්, අපි අලුතෙන් අත්හදා බලපු ක්‍රීඩිකාවක්. ඇය ගොඩක් හොඳින් පන්දු යවුවා ඇගේ වයසට සහ අත්දැකීමුත් එක්ක බංග්ලාදේශ තරඟාවලියේ. මං හිතන්නේ අපට හොඳ ට්‍රම්ප් එකක් එයා පාවිච්චි කරන්න ලැබිච්ච එක. එයා ගොඩක් හොඳින් පන්දු යවුවා සහ මං එයාට ගොඩක් ලොකු ප්‍රෙෂර් එකක් දෙන්න බලාපොරොත්තු වෙන්නේ නෑ. මොකද ඇය යොවුන් ක්‍රීඩිකාවක්. ඉතින් ඇය ඇගේ සුපුරු රිද්මෙන් පන්දු යවන එක සහ ප්‍රෙෂර් එකක් අඩුවෙන් දීලා එයාගෙන් ගන්න පුළුවන් බෙස්ම ගන්න එක තමයි කැප්ටන් කෙනෙක් හැටියට මං බලාපොරොත්තු වෙන්නේ. ඉතින් ශශිනි ගත්තාම මං හිතන්නේ අපි බලාපොරොත්තුවෙන් හිටියේ ඈත් එක්ක ලෝක කුසලානයට යන්න. නමුත් අවාසනාවකට ඇය මීට දවස් දෙකකට කලින් යම්කිසි ආබාධයකට ලක් වෙලා තියෙනවා. අවාසනාවකට අද දිනේ අපි තීරණය ගන්න සිද්ධ වුණා වෛද්‍ය මණ්ඩලයත් එක්ක සහ තේරීම් කමිටුවත් එක්ක කතා කරලා ඇයට මේ තරඟාවලිය ක්‍රීඩා කරන්න බැහැ.. ඉතින් ඇත්තටම ගොඩක් කනගාටුයි. මොකද අවසාන මොහොතේ ඇයට කණ්ඩායමේ ක්‍රීඩා කරන්න නොහැකි වීම. නමුත් ඇය දක්ෂ ක්‍රීඩිකාවක්. මං හිතනවා ඇය ඉක්මනින්ම සුව වෙලා අපිට ඒ බලාපොරොත්තු වෙන දේ අපිට ඉදිරියේදී ලංකාවට දෙයි කියලා. මොකද ඇය ලෝකයේම මං හිතන්නේ අවධානය දිනා ගනී කියලා තමයි මගේ බලාපොරොත්තුව තිබුණේ. විශේෂයෙන්ම ඇයට අත් දෙකෙන්ම පන්දු යවන්න පුළුවන්. ඒ වගේම ලෝකෙට හරිම අඩුයි චයිනමන් පන්දු යවන්න විශේෂයෙන් විමෙන්ස් ක්‍රිකට් එකේ. ඉතින් මං හිතන්නේ ඇය ලොකු සම්පතක් අපිට හිටියා නම්. නමුත් අවාසනාවකට ඇයට මේ තරඟවල ක්‍රීඩා කරන්න ලැබෙන්නේ නෑ. කවුද යන්නේ වෙනත්? ඒ වෙනුවට වේග පන්දු යවන්නියක් හැටියට චේතනා විමුක්ති කණ්ඩායමට කැඳවලා ඉන්නවා. මං හිතන්නේ ඒ වේග පන්දු යවන්නියන් 4 දෙනෙක් මේ තරඟාවලියට ක්‍රීඩා කරනවා. විශේෂ වේග පන්දු යවන්න 4 දෙනෙක් හැටියට. ඒ වගේම නිලක්ෂි සිල්වා තුන් ඉරියව් ක්‍රීඩිකාවක් හැටියට වේග පන්දු යවන තුන් ඉරියව් ක්‍රීඩිකාවක් හැටියට ක්‍රීඩා කරනවා. චමරි, දැන් විශේෂ නායිකාව හැටියට ලංකා වලට විශේෂයෙන්ම අභියෝගයක් එල්ල වන කණ්ඩායම් මොනවද කියලා හඳුනාගෙන තියෙන්නේ සහ අපිට දැන් විදේශීය පුහුණුකරුවෙක් හැටියට දැන් කණ්ඩායම පුහුණු වෙන්නේ ඔහුගේ තියෙන දායකත්වය කොහොමද? මං හිතන්නේ ලෝක කුසලානයකට යනකොට හැම කණ්ඩායමක් මං හිතන්නේ අපිට අභියෝගයක්. ඒ ගැන අනිවාර්යයෙන්ම කියන්න ඕන. විශේෂයෙන්ම එංගලන්තේ ක්‍රීඩා කරන නිසා අපේ ග්‍රූප් එකේම ඉන්නවා ස්කොට්ලන්ඩ්, අයර්ලන්ඩ්. ඉතින් ඒගොල්ලෝ මං හිතන්නේ සබ් කොන්ටිනන්ටල් එකේ මෙහෙ කන්ඩිෂන්ස් වල සෙල්ලම් කරනවට වඩා ඒගොල්ලෝගේ කන්ඩිෂන් වල සෙල්ලම් කරද්දී ඒ ගොඩක් හොඳයි. මොකද ඒගොල්ලෝගේ ටැක්ටිකල් ගේම් එක, මෙන්ටලි ගේම් එක හැමදේම ගොඩක් හොඳයි ඒගොල්ලෝගේ කන්ඩිෂන් වල සෙල්ලම් කරන. ඉතින් ඒ නිසා අපිට කිසිම කණ්ඩායමක් අවතක්සේරු කරන්න බෑ. හැම කණ්ඩායමම අපට අනිවාර්යයෙන්ම අභියෝගයක් වෙනවා. විශේෂයෙන්ම ඔබ සඳහන් කරපු විදිහට නවක පුහුණුකරු අපිත් එක්ක ඉන්නේ විශේෂයෙන් බංග්ලාදේශ සංචාරයට ජිමි සිඩන්ස් අපිත් එක්ක වැඩ කරා. ඔහු ගොඩක් පොසිටිව් කෝච් කෙනෙක්. ඉතින් ඔහු ගොඩක්ම කිව්ව දෙයක් තමයි අපේ බැටින් ඉම්ප්‍රූව් වෙන්න ඕන කියන එක. මොකද අපි මෑත කාලේ ගොඩක් වෙලාවට අපි ලකුණු 160න් එහා ලබාගත් අවස්ථා හරි අඩුයි. මේ තරඟාවලිය ගොඩක් වෙලාවට අර මං කිව්වා වගේ හයි ස්කෝරින් ගේම්ස් එයි කියලා මං බලාපොරොත්තු වෙනවා. ඒ නිසා අපි මුලින් බැට් කරත් අපි චේස් කරත් අනිවාර්යයෙන්ම ලකුණු 160ක් 170ක් ගහන්න ඕනේ. ඉතින් ඒ නිසා බැටර්ස්ලාට ෆ්‍රීඩම් එක දීලා තියෙනවා ඒගොල්ලන්ට ගිහිල්ලා බය නැතුව බෝලේට ගහන්න කියන එක. ඒ වගේම අපි ගොඩක් වෙලාවට සංචිත කණ්ඩායමේ සංයුති මේ වර පොඩ්ඩක් වෙනස් වෙන්න ඉඩ තියෙනවා. මොකද ගොඩක් වෙලාවට අපි තරඟ ක්‍රීඩා කරද්දී එක වේග පන්දු යවන්නියක් සහ දඟ පන්දු යවන්න 4 දෙනෙකින් ක්‍රීඩා කරේ. නමුත් ජිමි සිඩන්ස් කිව්ව දේ තමයි අපි ඊළඟ ස්ටේජ් එකට කියන්නේ ටොප් 4 ටීම් වලට ඇටැක් එකක් දෙන්න නම් අපිට ෆාස්ට් බෝලර්ස්ලා දෙන්නෙක් ගහන්න ඕනේ සහ අපේ පිතිකරණය පොඩ්ඩක් වැඩි කරන්න ඕනේ කියලා. එතකොට අපිට හයි ස්කෝරින් ගේම් එකට යන්න පුළුවන් කියලා. ඉතින් මම දන්නවා අපි out of the box ගිහින් තමයි මේක කරන්නේ. මං හිතන්නේ මෙච්චර කල් තිබ්බ ස්ට්‍රැටජිකල් ප්ලෑන් එකක් නෙමෙයි ඒක. නමුත් අපි ඒක try කරන්න බලාපොරොත්තු වෙනවා මේ තරඟාවලියේ. ඉතින් මං හිතන්නේ අපි try කරලා බලමු අපිට මොකද්ද ඒ වෙනසත් එක්ක කරන්න පුළුවන් කියලා. පිතිකරණයට වැඩි අවධානයක් දීලා තියෙනවා. මං හිතනවා අපට පිතිකරණය පැත්තේ යම්කිසි හොඳ දෙයක් මේ තරඟාවලියේ බලා ගන්න පුළුවන් වෙයි කියලා. අශ්විනිගේ ඉන්ජරි එක පොඩ්ඩක් විස්තර කරන්න පුළුවන්ද? මං හිතන්නේ ඇයට බැක් පේන් එකක් තියෙනවා, කොන්දේ ආබාධයක් තියෙන්නේ. විශේෂයෙන් මම ගොඩක් විස්තර මම දැනගත්තේ නෑ. නමුත් ඇයට ස්කෑන් පරීක්ෂණයක් කරා. ඒකෙදි ඇයට ඉන්ජරි එකක් තියෙනවා කියලා මේ වුණා. ඉතින් අපට අවශ්‍ය නෑ ඇයව ඉන්ජරි එකත් එක්ක ගෙනහිල්ලා ඇයව ඉක්මනින් අපෝ ඒක වැඩි වුණොත් මං හිතන්නේ ඇයගේ ක්‍රිකට් අනාගතය අපිට ගොඩක් වැදගත්. ඇය තාම ඇය අවුරුදු 17ක වගේ ක්‍රීඩිකාවක්. ඉතින් ඒ නිසා තේරීම් කමිටුව සහ වෛද්‍යතුමන්ලා හැමෝම කතාවට ඒගොල්ලෝ කතා කරලා ඩිසිෂන් එක ගත්තේ ස්කෑන් එකෙන් පස්සේ ඇයට ඉන්ජරි එකක් තියෙනවා. ඒ නිසා ඇයට රෙස්ට් කරන්න වෙනවා කියන එක. ඉන්ජරි එක ආවේ ඊයේද පෙරේදද? දවස් දෙකකට කලින් අපි ට්‍රේනින් වලදී තමයි ආවේ. මං හිතන්නේ අවාසනාවක් කණ්ඩායමට සහ ලොකු පාඩුවක් කණ්ඩායමට. චමරි, කණ්ඩායම දක්ෂතා හතරට පැමිණලා තියෙනවා. එතකොට එංගලන්ත සහ නව ශ්‍රී කණ්ඩායම අතර තරඟයේදී මොකක් හරි ක්‍රීඩා කිරීමේ විලාසය වෙනස් කිරීමක් එහෙම බලාපොරොත්තු වෙනවද? මං හිතන්නේ අපි පොසිටිව් සෙල්ලම් කරන එක ගොඩක් වැදගත්. විශේෂයෙන් එංගලන්තය නව ශ්‍රී කියන කණ්ඩායම් දෙක අපි දන්නවා. නව ශ්‍රී කණ්ඩායම කියන්නේ ලෝක ශූර කණ්ඩායම. ඒ වගේම එංගලන්තයත් මං හිතන්නේ හොඳින් ඔවුන්ගේ රටේදී ක්‍රීඩා කරන්නේ. ඒ නිසා ඔවුන්ට අනිවාර්යයෙන්ම ඒ වාසිය තියෙනවා. නමුත් අපි අපේ බෙස්ට්ම ගේම් එක සෙල්ලම් කරන එක වැදගත්. මං කණ්ඩායමට කතා කරලා කිව්වේ ෆ්‍රී ගේම් එක සෙල්ලම් කරන්න කියන එක. මොකද අපිට තරඟය ජයග්‍රහණය කරන්න නම් අපේ බෙස්ට්ම ගේම් එක ගහන්න ඕනේ. ඉතින් අපේ සැකයක් තියාගෙන ෆියර් එකක් තියන් සෙල්ලම් කරන්න එපා. අපි බැහැලා ගහමු කියලා තමයි අපි කිව්වේ ගේම් එක. මොකද අපි එංගලන්තයට ගිහිල්ලා දැන් ටික කාලයකට කලින් අවුරුද්දකට විතර කලින් අපි එංගලන්තයේදී පරාජයට පත් කරලා තියෙනවා. ඉතින් ඒ නිසා කණ්ඩායම හොඳ මානසිකත්වයකින් ඉන්න. හැබැයි වැදගත්ම දේ අපි හොඳින්ම ක්‍රීඩා කරන එක. අඩුපාඩු ගොඩක් තිබුණා කණ්ඩායමේ. ඒ අඩුපාඩු යම් ප්‍රමාණයකට අපි සකස් කරගෙන ඉන්නවා. ලෝක කුසලානයට යන්න කලින් කියන්න බෑ ලෝක කුසලානය අරන් එනවා කියලා. හැබැයි මම බලාපොරොත්තු වෙනවා හැම තරඟයක්ම හොඳින් ක්‍රීඩා කරන්න. තරඟයේ රිසල්ට් එක අනුව අපි ඉදිරියට යන්න තමයි බලාපොරොත්තුව. මොකද මේ වගේ තරඟාවලියකට යනකොට අපි ලෝක කුසලානය අරගෙන එනවා කියලා කියන්න බෑ. මොකද කඩෙන් අරන් එන්න බෑ වර්ල්ඩ් කප් එක. ඒ නිසා තරඟෙන් තරඟ හොඳින් ක්‍රීඩා කරන්න බලාපොරොත්තු වෙනවා. ඒ. චමරි ලෝක කුසලාන 10ක් ක්‍රීඩා කරනවා කියන්නේ ඒක විශාල අත්දැකීමක්. කොහොමද ඔයාට අලුතෙන් දැන් මේ කණ්ඩායම සමග ක්‍රීඩා කරන ඔයාගේ අත්දැකීම් කොහොමද නව ක්‍රීඩකයන්ට බෙදාගන්නේ? ඔයාගේ කණ්ඩායම ගැන ඔයා මොකද්ද කියන්න තියෙන්නේ? කොහොමද ට්‍රස්ට් එක ඔයාගේ? ඇත්තටම මං ගොඩක් විශ්වාස කරනවා මගේ ක්‍රීඩිකාවන්. විශේෂයෙන් ඔවුන් ගොඩක් හොඳින් ක්‍රීඩා කරනවා. නවක ක්‍රීඩිකාවන් ඔවුන්ට අත්දැකීම් අඩුයි. නමුත් ඔවුන්ගේ දක්ෂතා ඉහළ මට්ටමක තියෙනවා. ඒ වගේම ජ්‍යෙෂ්ඨ ක්‍රීඩිකාවන් කණ්ඩායම තුළ ඉන්නවා. ඔවුන් හොඳින් ක්‍රීඩා කරනවා. ඉතින් මම බලාපොරොත්තු වෙනවා මම ගොඩක් 20 20 තරම් ක්‍රීඩා කරලා තියෙනවා සහ මේ මගේ 10 වෙනි ලෝක කුසලානේ. ඒ වගේම මම ෆ්‍රැන්චයිස් ක්‍රිකට් ගොඩක් සෙල්ලම් කරලා තියෙනවා මේ ෆෝමැට් එකේ. ඉතින් මගේ එක්ස්පීරියන්ස් එක මං හැම වෙලාවෙම ෂෙයා කරනවා යන්ග්ස්ටර්ස්ලත් එක්ක. අනාගතේ හොඳ කණ්ඩායමක් ලංකාවට නිර්මාණය කරන එක තමයි ලොකුම බලාපොරොත්තුව. ඒ වගේම මේ තරඟාවලිය හොඳින් ක්‍රීඩා කරන එක තමයි මගේ ඊළඟ බලාපොරොත්තුව. තාම අපි ලෝක කුසලානයක අවසාන පූර්ව වටේට ගිහිල්ලා නෑ. ඉතින් එතනට යන්න නම් අනිවාර්යයෙන්ම තරඟ තුනක් හෝ හතරක් ජයග්‍රහණය කරන්න ඕනේ. ඉතින් මේ තරඟාවලියේ ලංකාවේ අපේ හැමෝගෙම බලාපොරොත්තු වෙච්ච අවසන් පූර්ව වටේට යන්න පුළුවන් නම් මං හිතන්නේ ඒක අපි රටක් හැටියට ගොඩක් වැදගත්. ඉතින් එතනට කණ්ඩායම රට ගෙනියන එක තමයි මගේ බලාපොරොත්තුව. මං දන්නවා ඒක ලේසි පහසු කාර්යයක් නෙමෙයි කියලා. ඉතින් උපරිම උත්සාහ කරනවා කණ්ඩායමත් එක්ක ලොකු ගමනක් යන්න මේ ලෝක කුසලානේ. Final question. Chamari, ඔයා කිව්වා මේ ජැමි සිඩන්ස් කියලා තියෙනවා කියලා බැටිං වැඩි කරන්න කියලා. දැන් මේ වගේ හයි ස්කෝරින් සාමාන්‍යයෙන් ස්කෝර් බෝඩ් ප්‍රෙෂර් කියන එක හරි වැදගත් ඉස්සෙල්ලා බැට් කරනවා නම්. එතකොට ජැමි ඔයාලට දීලා තියෙන ටාගට් එකක් නැත්නම් ඒරියා එකක් මේ වගේ ඒරියා එකට යන්න කියලා මොකද්ද ඒක? ටාගට්ස් ඉලක්කම් වලින් ටාගට්ස් දීලා නැහැ. මොකද ඉලක්කම් වලින් ටාගට්ස් දෙනකොට ජෙමි කිව්ව දෙයක් තමයි අපි 150ක් ප්ලෑන් කරපුවම 150ට අපි ඒක කොටස් වලට කඩලා ගිහුවොත් මේ ඕවර්ස් ටිකේ මෙච්චරයි බලන්න කියලා. එතකොට ප්ලේයර්ස් එතනම බ්ලොක් වෙනවා. ඉතින් අපිට කිව්ව දේ තමයි නම්බර්ස් වලින් නෙමෙයි, හැබැයි සිටුේෂන් එකේදී එයා මැසේජ් එක එවන්නම් කියලා මොකටද යන්න පුළුවන්. යන්න පුළුවන් මැක්සිමම් යන්න කියන එක තමයි කිව්වේ. මොකද මේ ගේම්ස් වල අපිට ප්‍රෙඩික්ට් කරන්න බෑ 160 අපිට ඩිෆෙන්ඩ් කරන්න පුළුවන් වේද 170 පුළුවන් වේද කියලා. ඉතින් මැක්සිමම් අපිට යන්න පුළුවන් ස්කෝර් එකට යන එක තමයි වැදගත්. අනිවාර්යයෙන් මේ තරඟාවලියේ බැටින් කියන දේ ගොඩක් වැදගත් වෙයි. පවර් හිටින් ගොඩක් අපට වැදගත් වෙයි කියලා හිතනවා. මොකද මම දන්නවා දඟපන්දුවන් යවන්නන්ට එංගලන්තයේදී ලේසි නෑ. මොකද මේ මං දැක්ක පහුගිය දවස් කීපේ එංගලන්තයේ තරඟාවලි සෙල්ලම් කරන ගොඩක් විකට් ටර්න් වුණේ නැහැ. ඉතින් ඒ නිසා දැන් මේ තියෙන සිටුේෂන් එක අපි දන්නේ නෑ මේ ටූර්නමන්ට් එක පටන් අරගෙන පළවෙනි සතිය දවස් 10 යනකොට සමහරවිට විකට් ටර්න් වෙන්න පටන් ගන්න පුළුවන්. නමුත් අපි හැමෝම දන්න දේ තමයි මේ විකට්ස් ගොඩක් වෙලාවට වේග පන්දු යවන්නන්ට හොඳයි සහ පිතිකරණයට හොඳයි කියන දේ. චමරි, ඔබ තුන් ඉරියව් ක්‍රීඩිකාවන් අතර ශ්‍රේණිගත කිරීම වල අවසන් ශ්‍රේණිගත කිරීම ඉදිරි ස්ථාන තුනට පැමිණියා. මොකද ඒ අදහස? ඔව් මං දැක්කා මම T20 format එකේ නම්බර් 3 ඕල් රවුන්ඩ් එකට ආවා. මං හිතන්නේ ෆස්ට් ටයිම් තමයි මං එතනට ආවේ 50 over එකේ මං නම්බර් 1 වෙලා හිටියත් බැටර්ස්ලාගේ T20 format එකේම නෑ. ඉතින් මං උපරිම දෙන්න බලනවා කණ්ඩායමට. මට රෑන්කින් වල ඇචීව් කරන දේට වඩා මං බලාපොරොත්තු වෙන්නේ මගේ බෙස්ට්ම කණ්ඩායමට දෙන එක සහ කණ්ඩායම ජයග්‍රහණය කරා මෙහෙවන එක. ඉතින් ඒ සඳහා මට කරන්න පුළුවන් උපරිම දේ මම කරනවා. මං හිතනවා අපි හැමෝටම මේ තරඟාවලිය හොඳින් ක්‍රීඩා කරන්න පුළුවන් වෙයි කියලා. ඒ වගේම මං හිතනවා අපට අවසාන මහා තරඟයකට යන්න පුළුවන් හොඳ අවස්ථාවක්. ඉතින් ඒකට අපි අපේ බෙස්ට්ම ගේම් එක සෙල්ලම් කරන්න බලාපොරොත්තු වෙනවා. Final question, yes. මේ තමයි ඔයාගේ දැන් නායක තත්ත්වයෙන් දැන් ටීම්ස් කණ්ඩායම් කිහිපයක් ඔයා කල්පනාවෙන් නායකයන් ටීම්ස් ගෙනියලා දුන්නා. මේ මේ දැන් ගන්න මේ ලෝක කුසලානට ගෙනියන ටීම් එක හිතනකොට ඒක තමයි හොඳම ටීම් එක ඔයාට හම්බ වෙලා තියෙන්නේ. මෙහෙමයි තරඟාවලියේ හොඳ කණ්ඩායමක් ලැබිලා ඉන්නවා. හොඳම කණ්ඩායම හොඳම ක්‍රීඩිකාවෝ කියලා කියන්නේ එදා දවසට හරියට සෙල්ලම් කරන එක. ඉතින් අපිට කලින් තීරණය කරන්න බෑ. ඔව් අපි දන්නවා දක්ෂතාව වලින් හොඳ කණ්ඩායමක් මට හම්බෙලා ඉන්නවා. ඉතින් ඒ ක්‍රීඩිකාවෝ එදා දවසේ හොඳින් ක්‍රීඩා කරන එක වැදගත්. මොකද ලෝකේ ඉන්න නම්බර් 1 ප්ලේයර්ටත් සමහරලාට ඔෆ් පීක් අවුට් ඔෆ් ෆෝම් යන අවස්ථා තියෙනවා. ඉතින් ඒ නිසා කණ්ඩායම හොඳ කණ්ඩායමක් ලැබිලා ඉන්නවා. ඒ කණ්ඩායමත් එක්ක හොඳින් ක්‍රීඩා කරන එක තමයි මගේ බලාපොරොත්තුව. මොකද මට ලැබිලා තියෙන කණ්ඩායමත් එක්ක මං උපරිම දේ කරන්න බලාපොරොත්තු වෙනවා රටට..